පපුවේ සෙම කැස්ස එක රැයකින් සුව කරන මිශ්‍රණයක්. මේ ජාති දෙක මිශ්‍ර කරලා පපුවේ අලව ගන්න. බලන්න වෙන දේ ඔබට විශ්වාස කරන්න බැරුව යයි. මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරන්න. කුඩා සේනුව ක්ලික් කිරීමෙන් අපි වීඩියෝ දාපු ගමන්ම ඔබට දැනගැනීමට පුළුවන්. රෑට සෙම හැදුනම තියෙන කරදරේ අපි කවුරුත් දන්නවා. ඇදුම හැදිලා වගේ සද්දට හුස්ම ගන්න එකයි හුස්ම ගන්න සැරේට කැස්සෙන එකයි පුදුම පදයක්. මේකට ඉතින් ලංකාවේ වැඩි දෙනා කරන්නේ වතුර ටිකක් රත් කරලා දුම් මල්ලන එක. හැබැයි ඒකෙන් ලැබෙන්නේ తాවකාලික සහනයක් විතරයි. අපි මේ කියලා දෙන සරල වැඩේ කරලා ඔබට පුළුවන් පපුවේ තියෙන සෙම ටික එකම රැයකින් දිය කර හරින්න. විශේෂයෙන්ම සෙම හැදුනම ගොඩක් අමාරු වෙන පුංචි ළමයින්ටත් මේ ක්‍රමෙන් ලොකු සහනයක් ගන්න පුළුවන්. මේකෙන් සහනයක් ගන්න පුළුවන් රෝග අතරට සිරෙන් ප්‍රතිශ්‍යාව, ශ්වසන ආබාධ, සොටු ගැලීම දිගටම පවතින කැස්ස ආදිය අයත් වෙනවා. මීපැණි ප්ලාස්ටර් කිව්වම ටිකක් තේරුම් යන්නේ නැති වෙනවා මොකද්ද මේ වගේ මොන වගේ දෙයක්ද මේ කියලා. මේක මාස 6කට වැඩි ඕනෑම දරුවෙක්ට වගේම වැඩිහිටියන්ට උනත් සුදුසු බොහොම සරල ප්‍රතිකාර ක්‍රමයක්. එක රැයක් මේක දාගෙන ඉඳලා ප්‍රතිඵල ඔයාම ලබාගෙන බලන්න. ශරීරයට උණුසුමක් ගෙන දෙන වගේම ඉදිමුම් අවම කරන්නත් මේ ප්‍රතිකාරයට හැකියාව තියෙනවා. ඒ වගේම පාවිච්චි කරන්නේ ස්වභාවික දේවල් විතරක් නිසා අතුරු ආබාධ ගැන කිසිම බයක් ඇති කරගන්න උවමනාවක් නැහැ. අවශ්‍ය වන්නේ මෙන්න මේ දේවල්. පාම් පිටි, මීපැණි, එළවලු තෙල්, ගෝස් රෙදි කැබැල්ලක් නැත්නම් අපිට බෑන්ඩේජ් යොදා ගන්න පුළුවන්, නැප්කින් එකක්, ප්ලාස්ටර් ඇලවෙන පටි, අබ පවුඩර් අවශ්‍ය නම් පමණක් යොදා ගන්න. හදාගන්න මෙන්න මෙහෙමයි. මීපැණි හා පාම් පිටි කලවම් කරලා අතේ ඇලෙන්නේ නැති පේස්ට් එකක් හැදෙන තුරු හොඳින් මිශ්‍ර කරගන්න. දැන් මේකට එළවලු තෙල් ටිකක් එකතු කරලා තවත් පාම් පිටි එකතු කරමින් රොටියක් වගේ මිශ්‍රණයක් හදාගන්න. මේක රොටියක් වගේ එක නැප්කින් එකක් මත හොඳින් තුනී කරන්න. දැන් ගෝස් රෙදි කැබැල්ලක් හෝ බෑන්ඩේජ් කෑල්ලකින් වහලා පපුවේ හදවත තියෙන ප්‍රදේශය උඩින් තියලා වටේට ප්ලාස්ටර් හෝ වෙනත් ඇලවෙන පටි වර්ගයක් ගහලා රඳවන්න. ළමයින් සඳහා යොදා ගන්නවා නම් පැය 2-3ක් තියලා ඉවත් කරන්න. වැඩිහිටි අයට නම් රැට නිදා ගන්න යද්දි මේක දාගෙන උදේට ගැලවුවම නම් හරි. මුලින්ම කියපු මිශ්‍රණයට අබ පවුඩර් ටිකකුත් එකතු කරොත් වඩාත් ඉක්මනින් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. කුඩා ළමුන් සඳහා අබ පවුඩර් පාවිච්චි කරන්න එපා. ඔබ නිතර නිින්දෙන් ඇහැරෙන කෙනෙක් නම් හරි නිතර දාඩිය දාන කෙනෙක් නම් හරි මේ මිශ්‍රණය මිරිකලා එළියට ඇවිත් ඇඳ සහ බෙඩ් ෂීට් එක මත තැවරෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මොකක් හරි ආවරණයක් පාවිච්චි කරන්න. පරණ ඇඳුමක් ඇඳගෙන නිදාගත්තත් හරි. එක දවසින්ම අපහසුතාවයේ සුව වේවි. හැබැයි සම්පූර්ණ සුවය ගන්න දවස් කිහිපයක්ම එක දිගට මේ වැඩේ කරන්න. මෙන්න මේ දේවල් හිතේ තියාගන්න. අදාළ ප්‍රදේශීය තුවාලයක් හෝ සමේ රෝගයක් තියෙනවා නම් මේක කිරීමෙන් වළකින්න. අපි අද ඔබට ගෙනාවේ බොහොම ලේසියෙන් පපුවේ සෙම සහ ඒ ආශ්‍රිත රෝගවලට පිළියම් කරන්න ක්‍රමයක්. මේ වගේ වැදගත් තොරතුරු නිතරම අපි අපේ වීඩියෝ වශයෙන් ඔබ වෙත ගෙන එනවා. ඉතින් මේ හැම වීඩියෝක්ම බලලා දැනුම වැඩි දියුණු කරගන්න. තවත් මෙවැනිම වටිනා වීඩියෝවකින් අපි ඔබව නැවත හමු වෙන්නම්. කුඩා ළමයින්ට කැස්ස සෙම හැදුනම ඉක්මනින් සුව කරගන්න මේ සාර්ථක ක්‍රමය යොදා ගන්න පුළුවන්. ඉතින් මේ වටිනා වීඩියෝව ෂෙයා කරලා ඔයගේ යාළුවන්වත් දැනුවත් කරන්න අමතක කරන්න එපා.